MS Word යනු යතුරු ලියනයක් මගින් සිදු කරනු ලබන කාර්යයන් පරිගණකයක් මගින් ඉතා පහසුවෙන් හා කාර්යක්ෂමව කිරීම සඳහා හඳුන්වා දී ඇති පැකේජයක් වේ. මෙහි MS යනු මෙම පැකේජය නිර්මාණය කරන ලද මයික්‍රොසොෆ්ට් ආයතනය හඳුන්වන කෙටි නාමයයි. MS Word පැකේජය භාවිතයෙන් ඇති වාසි සලකා බලමු. 1. MS Word පැකේජයක් යොදා ගනිමින් නිර්මාණය කරනු ලබන ෆයිලයක ඇති දත්ත පහසුවෙන් වෙනස් කිරීමට හැකිවීම. 2. MS Word පැකේජයේ ඇති කොපි හෝ කට් වැනි විධාන ක්‍රියාත්මක කිරීමෙන් ටයිප් කළ යුතු වාර ගණන අවම කිරීම හා එක් ස්ථානයක ඇති අකුරු වෙනත් ස්ථානයකට පහසුවෙන් පිටපත් කිරීමට හැකිවීම. 3. මුද්‍රණ යන්ත්‍රයක් මගින් ලිපියක් වැනි දෙයක පිටපත් අවශ්‍ය ප්‍රමාණයෙන් ලබාගත හැකිවීම. 4. විවිධ හැඩයෙන් හා ප්‍රමාණයෙන් යුත් අකුරු භාවිතා කරමින් ලිපියක් සකස් කරගත හැකිවීම. 5. පින්තූර, වගු හා විශේෂ සලකුණු වැනි දෑ පහසුවෙන් ලිපියකට ඇතුළු කළ හැකිවීම. 6. MS Word පැකේජය භාවිතයෙන් සකස් කරගත් ලිපියක් පරිගණකයේ තැන්පත් කර තබාගෙන පසුව අවශ්‍ය වූ විටක ඒවා නැවත ලබාගත හැකිවීම. 7. අන්තර්ජාලය සමග වුවද කටයුතු කළ හැකි ආකාරයෙන් MS Word ෆයිලයක් සකස් කළ හැකිවීම. ඉහත සඳහන් කරන ලද්දේ MS Word පැකේජයක් භාවිතයෙන් ලබාගත හැකි ප්‍රධාන වාසි කිහිපයක් පමණි. මීට අමතරව බොහෝ කාර්යයන් ඉටු කර ගැනීම සඳහා මෙම පැකේජය භාවිතා කරයි. දැන් අපි ඒවා එකිනෙක දීර්ඝව සලකා බලමු.